එහෙමයි අපේ හවුඳුරේ මේ අර පැල් රකින කතාව මට කියන්නකෝ මොකද්ද මේ පැල් රකින කතාව මට අහන්න දෙනවා අපේ හවුඳුරගෙන් මට කලින් අහන්න බැරි වුණා එනා මේ ඔය ඒ පැල් රැකිල්ල හවසාර පුද කුඩිරුප්ප අර යුද එල්ටිටි ත්‍රස්තවාද කාලේ වගේ තමයි වටේටම රතින්න අලිවිලිපත් වෙන්නේ ඉතින් මම බැලුවා පුංචි හාමුදුරුවන්ට අද්දින කටයුතු කරවන්න යම් ලඝු හයියක් ඕන වෙනවා කියන්නේ මුලින්ම පැත්තෙන් එහෙම අඩුපාඩු තියෙනවා මේ හැමදේටම සහ අපට තාඩු ටිකක් හරි අපට අපි දන්වැටෙන් පෝෂණය කළ පුංචි කාලේ ඉඳලා අපිව හදාගත්ත මිනිස්සුන්ට ඒ දන්වැටෙන් යැපෙන අපි ඇත්තටම දානේ වළඳලා 12ට සැතපීලා පඩික්කමක් පුරවනවට වඩා මම හිතනවා අපට ශවිශක්තිය තියෙනවා ඒක බුදුහාමුදුරුව නිසා මේ සියල්ලම ඕනම වෙලාවක මට අතහරින්න පුළුවන් අර ඇස්සේර හාමුදුරුව මේක විහාරාධිපතිකම ගන්නකොට ඇත්තට මං උපේක්ෂාවෙන් බලනවා මට යන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා මා ගැන විශ්වාසයෙන් තවම මහානකම ගැන අත්පොත් තිබෙන පුංචි හාමුදුරුවරු එයාලට බීතියක් ඇති වෙනවා අපේ හාමුදුරුවන්ට ඉන්න තැනක් නැති වුණොත් අපි කොහෙද ඉන්නේ කියලා මෙච්චර හොඳ නිවන් මාර්ගයක් තියෙද්දි ඇයි මිනිස්සු පඳුරු ගැට ගහන්නේ ඇයි පන්සලක මේ අහල පහලක පඳුරු ගැට ගහන්නේ කියලා අනිවාර්යෙන් කෙනෙක් අහනවනේ මම මේ කියන්නේ නෑ හැබැයි මම බෙද මහත්ය දෙන ප්‍රතිමාව මිනිස්සුන්ට වන්දනා කරන්න ස්ථානගත කරලා තියෙනවා अरे मिनिस्ट्रे यातिकाव वेला मम बार हर वे कत्कर वया मगे अहन वस्सन प्रश्न याक अपे हा मधुन निमं मार्गे निमन कियाने आंबु प्रत्यक्ष याक इंद्रिय प्रत्यक्ष नो नातींद्रिय प्रत्यक्ष याक वयागे प्रकाश लतुले उठी तीन मणि इवनी निमनाक इवनी परम सत्यक साक्षात्कर तीयने के मे लौकिक लोके मुकदमे करकगन हिटव पंसले मे प्रतिमा वक्सा අපට විහාරස්ථානෙ එළියට යන්න වෙලා තියෙනවා ලැබීම් එක්ක සතුටු නෑ නොලැබීම් එක්ක මං සතුටු නා එතනම දඹරන් නොවුනා නම් අද කවුරුත් මෙතන ප්‍රශ්න කරන්නේ නෑ මේ ප්‍රතිමාව මූල්‍යමය වටිනාකමක් තක්සේරු කරනවා කෝටි 5ක් කෝටි 7000ක් වෙනවයි කියලා දැන් මේ මූල්‍යමය වටිනාකම ධනුෂ්ක මහත්තයා නොවුනා නම් අද මේ ආමුදුරු මේක ඉල්ලන්නේ නෑ ධනුෂ්ක මහත්තයටත් ගොඩක් පිං අහඹු විදියට අපි මුණ ගැහිලා බෙද මහත්තයා සේම ඒ කරපු ප්‍රෝග්‍රෑම් එක හරහා අද අපි මේ ඉන්න වහල හැදුනේ විදේශගත අය ගම්පහම්ම කෙනෙක් තමයි මුලින්ම මේ මෙතන ඉස්සලා මුල් ගල තිබ්බේ हेमोटम अभी गिराने उल रज महाविहारेट बोंगमु मंगल स्वामी हंसे समग साकर नो बहु कर्णुकर्ण विदाहदागन अपे हाद्रंगे इतिहास कथा वत्ते कहनेक मे विहारस्थाने मे पौराणिक ऐतिहासिक वटिनाकम इतिहास अपि चुट्ट कद वेडसरहन बलनायट मतकिरुम अपे हाद्रुने धनुष्कुमात्या मे कोत्तनेम प्रवेश वेन्नद केला हितागन्न बे ඇත්තටම වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගල්ගමුව කොට්ටාසයේ අංක 104 බෝංගම ග්‍රාම සේවා වසම තමයි තියෙන්නේ ගිරාතලාන ග්‍රාමය ඇත්තටම පන්සලේ ඇරඹුම තිඹිරිගය මහා යටගියාවකට ඉතිහාසයකට යනවා ඒ තමයි වලගම්බා රාජ්‍ය සමයේ අපි ධනුෂ්ක මහත්තයත් එක්ක අර මීට කලින් කරපු අපි වැඩසටහනේදී මම කිව්වා නමුත් නැවත මේක මතක් කරන්නම් ඇත්තටම වලගම්බා රාජ්‍ය සමයේ ඉදි වුණු මහානුවර युगय दमुल युगे सामन चिंत्रपेतम गल विहार महाविहार अतुलिसम दखिन्न लत्र धनुष्क महत्या मे विहारस्थने अरंभुम तिमिगेतम हबे मेक मूलाश्र वल नह जनश्रुति सह जन प्रवाद वलती एतमि मे मे गंगल अवाहवि मेदि मे कुलभेद मत वेच सिद्वी मक मत गेहलमेक्सा पिरीमेकुगे संबंधता वेकट पौलवल आय विरुद्ध वेला ඒ කෙනෙක් මරපු අවස්ථාවක මේ ගිරාතලාන ග්‍රාමයේ කිසිම කෙනෙකුට පිරිමි දරුවෙක් බිහි කරගැනීමේ බිහි කරගන්න බැරි ඛේද වාචකයකට මුහුණ දෙන්න වෙලා තියෙනවා මම බොහොම ඉතා සංක්ෂිප්තව මේ කතාව කියන්නේ ඊට පස්සේ ඒ යුගයේ ධනුෂ්ක මහත්තයා වේද මහත්තයා විශ්වාස කරાવી නැකත් කලාව කියන්නේ නැකත් ශාස්ත්‍රය ජ්‍යොතිෂය නක් ශාස්ත්‍රය මේවා පිළිබඳව මනා පරිචයක් තිබුණු සහ ඒ විෂය පරතරටම ස්පර්ශ කරපු නැකත් කරු හිටියා ඉතින් ඒ නිසා ඒ නැකත් කරුවෙක් කියලා තිනවා ගිරාතලාන මේ මේ ගිරාතලාන ගමේ උස්ගල කියලා තනක් තියෙනවා ගිහිල්ලා එතන ගල් වෙනක් තියෙනවා සුද්ධ කරන්න ඒ සුද්ධ කරාම ප්‍රතිමාවක් ලැබෙවි කියලා කියලා තියෙනවා ඉතින් ඇවිල්ලා ඒ අය ඒ යුගයේ හිටපු අය ඇවිල්ලා සුද්ධ කරද්දී මේ අපි පසුපස පේන මේ ගල් විහාරය තමයි මුලින් හම්බ වෙන්නේ මේ අය නැවත ගිහිල්ලා කියනවා අපිට එහෙම දෙයක් ප්‍රතිමාවක් මුණ ලැබුණේ නැහැ ගල් ගයක් තිබුණා ඊට පස්සේ නැවත නැගත් කරුවා කියනවා යාබද ගල් එනක් තියෙනවා මේක සුද්ධ කරන්න සුද්ධ කරන් පස්සේ ප්‍රතිමාවක් ලැබෙවි
ඇත්තම දනුෂ්ක මහත්තයා කියන්න සතුටුයි මම බෙද මහත්තයාට මේ ළඟදි මේ ප්‍රතිමා වහන්සේක වැඩ කටයුතු වලට එනකොට ප්‍රතිමාව ෆොටෝ එකකින් පෙන්නවා ඉතින් ඒ වෙලාවෙත් ඇහුවා මගෙන් අය මොකද හමුදුනේ මේ ප්‍රතිමාව වෙනුවෙන් මං කරන්න ඕනේ දෙ කියලා අපේ බෙද මහත්තයා මගෙන් ඇහුවා ඊට පස්සේ මේ ප්‍රතිමාව ලැබෙනවා දඹරන් කිලෝ 45ක් බර ඇති ප්‍රතිමාවක් ඒ හම්බ වෙලා දැන් ඒ අයට කියනවා මේක අවුරුද්දක් පාසා අවුරුද්දක් පුරාවට මේක කිරිහාර කිරිහාර ගෙනලා පූජා කරලා කිරි වලින් නාවන්න හැබැයි එදා යුගයේ ඉඳලා මේ මිනිස්සු මේක කරගෙන එනවා බොහොම මේ වගේ සංකීර්ණ නැහැ බොහොම මේ බොහොම නොදියුණු කාලයක තිබුණේ ඉතින් මෙහෙම කරගෙන එනකොට මේක ඉතින් ඒ යුගයන් වල හිටපු හාමුදුරුවරු විහාරාධිපති වැඩ හිටපු හාමුදුරුවෝ මේකට යම් යම් සංශෝධන කරමින් මේක උපමට්ටම් හැඩතල කපමින් මේක උත්කර්ෂවත් විදියට මේ වෙනකොට කෙරෙනවා හැබැයි ප්‍රශ්නයක් මතු වුණා දෙවන්ත ඒ තමයි දැන් මේ නැකත්කරුවා කියපු මේ සිද්ධියට අනුව මේ ප්‍රතිමාව තියාගෙන වඳින්න කිව්වේ එතකොට දනුෂ්ක මහත්තයා ඒ යුගය ඉතාම මේ භයානකයි කියන්නේ බිහිසුණුයි සංකීර්ණ නොවන නිසා සහ මෙවුවා මහගණ වනාන්තරයක පිහිටපු තැනක් ජනශූන්‍ය ප්‍රදේශ ඒ නිසා මේ ප්‍රතිමාව අර ගිරාතලාන වැව්ස්මත් ඉඳලා හිස්මුදුන මත කියන කරමත තියාගෙන වැඩමවාගෙන මාරුවෙන් මාරුවට ගෙනලා මේක කරන්නේ අවස්ථා කීපයක විතරයි ඒකට හේතුව තමයි ඊට පස්සේ නිදන් හොරු නිසා අද අපි විවෘතව කතා කරමු නිදන් හොරු නිසා එවකට හිටපු ඒ නායක හාමුදුරුවරු මේ ප්‍රතිමා වහන්සේ සුරක්ෂිතභාවය සඳහා උන්වහන්සේලා වැඩ හිටපු ස්ථානවල තැන්පත් කරගන්නවා. හැබැයි අර කිරියාහාර මංගල්‍යයේ නානුමුර මංගල්‍යයේ ඓතිහාසික මේ කටයුත්තට පමණක් වැඩමවලා දුන්නා. කියන්න අවාසනාව අවුරුදු 12කට කලින් මේ ප්‍රතිමාව කෝට්ටි තිබිලා අපේ නායක හාමුදුරුව ළඟ තිබිලා මේක අස්ථානගත වෙනවා. ඊට පස්සේ මේ අහිංසක මිනිස්සුන්ට ඉතින් කර කියා ගන්න දෙයක් නැහැ. ඊට පස්සේ මේක විමර්ශන ආරම්භ වෙලා තියෙනවා. ඉතින් මෙහෙම තිබිලා තිබිලා නැවත අපේ වාසනාවට ජනමාධ්‍ය මාධ්‍ය තුලත් ප්‍රචාරණය වුණා. පහුගිය දවසක මේ ප්‍රතිමාව අපට රැස්සේර රාජමහා විහාරස්ථානයෙන් විමර්ශන කණ්ඩායම් කොළඹ අපරාධ විමර්ශන කණ්ඩායම විසින් හොයා ගන්නවා. ඒ සොයාගෙන මට නැවත මං කැඳවලා තිබුණා මේ දායක කාරකාදීන් එක්ක ඇවිල්ලා මේ පිරිමිනේ පිළිම වහන්සේ තහවුරු කරගන්න. ඇත්තටම ඒ යුගවල අපට කියලා තිබුණ අපි දැකලා තිබුණු ඒ සටහන් එක්ක අපි මේක අපේ බව තහවුරු කරගත්තා. දැන් නැවත වෙද මහත්තයා අවුරුදු 12කට පස්සේ අවුරුදු 18ක් තිස්සේ මේ පූජාව අපි අදාළ මූලාශ්‍රය, ඒ කියන්නේ මහා විහාරය ඇතුලෙන් ලැබුණු අදාළ මූලාශ්‍රය අරගෙන අපට පින්කම කරන්න අපි අපෝසත් උනේ ප්‍රතිමා වංශය අස්ථානගත වුණ නිසා. නැවත අපේ වාසනාවට ලැබෙද්දිම දැනට වර්තමානින් ඉන්න හාමුදුරුව රැස්සේර හාමුදුරුව මේ විහාරස්ථානයේ විහාරාධිපතිකම අස්ගිරි මහානායක හාමුදුරුවන්ගෙන් ලිඛිතව ලබා ගන්නවා. දැන් නැවත අපි ඛේදවාචකයට මුහුණ දෙනවා පුංචි හාමුදුරුව සහ මම අපට නෛතික බලතල නැහැ. අපි විහාරස්ථානයේ ඕනෑම වෙලාවක අපට එළියට යන්න වෙනවා. එතකොට පුංචි කාලේ ඉඳලා 1998 ඉඳලා මේ පන්සලේ පුංචි කාලේ මහාන වෙලා පැවිදි උපසම්පදාව ඔය අස්ගිරි මහාවිහාරයේම ලැබපු මේ ශිෂ්‍ය ශිෂ්‍යානුෂ්‍ය පරම්පරාවක් හදාගෙන සාක්ෂි අත්වල කරගැට වෙද මහත්තයා සමහර අවස්ථාවල කියනවා වාඩි වෙලා ඉන්න බැරිද හාමුදුනේ ඇයි වැඩ කරන්නේ කියලා. මං කිව්වා මේක මේ අපි මෙහෙම කළ යුතුයි. අපි මේ රටට උත්පාදනයක් කළ යුතුයි. අපි දන් වළඳලා ඉන්න එක නෙවෙයි මේ අහිංසක මිනිස්සුන්ට දන් දීලා දන් වැට සපයලා පෝෂණය කරන මිනිස්සුන්ට අපි අපටත් පුළුවන් දෙයක් කළ යුතුයි. ඉතින් සමහර වෙලාවට වෙද මහත්තයා බලන් ඉන්නවා මං පැල උඩ ඉන්නවා. ඉතින් එහෙම රැකගෙන හිටපු පන්සලේ මේ ප්‍රතිමාවක් නිසා අපට විහාරස්ථානයෙන් එළියට යන්න වෙලා තියෙනවා. මේ සුවහසක් බැතිමතුන් වන්දනමාන කරන මහා විහාරයේ ශක්තිය සහ මං බුදුන්ගේ පණිවිඩයට අනුව ඇත්තටම ලැබීම් එක්ක සතුටු නෑ, නොලැබීම් එක්ක මං සතුටුණා. මේ ප්‍රතිමා වංශය මට මතකයි පුංචි කාලේ ඉඳලා අපිට උස්සන්න බෑ. ඒ කාලේ ඉඳලා මේක තිබුණේ වන්දනමාන කරන්න නෙවෙයි, හංග හංග තිබුණේ. ඉතින් අවුරුදු 12කට පස්සේ මම නැවත මේ මූලාශ්‍රේ තියාන මේ මංගල්‍ය මේ ජනතාවත් එක්ක කරමින් උත්කර්ෂවත් විදිය සුවහසක් බැතිමතුන්ට එන්න පාර හදන්න නැවත ආර වඳින්න පුදන්න බැරි වෙච්චි අය ඒ යට ගියාව නැවත ප්‍රകൃතියට ගේන්න උත්සාහ කරන වෙලාවක තමයි මේ ප්‍රතිමාව නැවත ඒ අය අපෙන් ලබා ගන්න හදන අය මෙහෙට දෙන්න නෙවෙයි. හැබැයි නැවත මම කියන්නේ මේ සත්‍ය මං මගේ පැවිදි ජීවිතය තුළ මම මගේ සත්‍ය ඒ සත්‍ය ධර්මයත් මේ පුදබිමේ තියෙන ශක්තියත් එකතුව
මම හිතනවා අපට විවෘත වේවි ඔයත් එක්කම ධනුෂ්ක මහත්තයත් එක්කම මේ ප්‍රතිමාව මේ මළුවේ තියාගෙන අපි අසිරිමත් පින්කමක් කරන අවස්ථාවක් අපට මේ විදිහට ලාංකීය සහ විදේශගත සියලුම දෙනාට බලන්න අපට අවකාශය දෙන්න හැකි වේවි ඒ විශ්වාසය තියෙනවා බලමු ඉතින් මොකක් වේවිද කියලා අනිවාර්යෙන් අපේ හාමුදුරනේ මම හිතන්නේ සියලු දෙනාගේම ආශිර්වාදයේ සඳහා යොමු වේවි අනිවාර්යෙන් අපේ හාමුදුරනේ දැන් ගත්තොත් එහෙම ඒ දේ විච්ච දවසර අපි එහෙම කතා කරමු මොකද මේ වෙද්දි නීතිමය පැත්තෙන් ක්‍රියාත්මක වෙන සහ ඒක බුද්ධ ශාසනයත් එක්ක සම්බන්ධ කරුණක් හින්දා මං හිතන්නේ ගිහියෝ විදිහට අපිට මේවට වචන එකතු කරන්න විදියක් නැහැ අපි කිසි දෙයක් කතා කරන්න අවශ්‍ය නැහැ හාමුදුරුවෝ මං හිතන්නේ මේ සියලුම විස්තරේ මේ වෙද්දි කතා බහ කරලා අවසානයි ප්‍රකාශ කරලා අවසානයි අර හාමුදුරුවෝ කිව්ව දවසට එදාට ඇත්තරම් පුළුවන් වෙයි අපිට තව වැඩසටහනක් කරලා රටට ලෝකෙට ලැබිච්ච ප්‍රතිඵලය සහ විච්ච දේ ගැන දැනුම් දෙන්න ඉතින් ඇත්තටම මේ මේ පිටුපසෙන් මේ ගල්ගෙත් එක පේනවා ජැනල් වල පවා පනුරු බැඳලා තියෙනවා වන්නි හත්පත්තුවක වන්නි දෙමළ හත්පත්තුවක ජනතාවත් එක්ක ඇත්තටම ජීවිත එක්ක බැඳිච්ච දෙයක් තමයි මේ මහ විහාරය. ඇත්තටම විභාගයේට මේ විහාරයේ බාර හාර නොවි ඉදිරිපත් වෙච්චි දුවදරුවෙක් නැහැ. අම්මා කෙනෙක් නම් දරුවෙක් බිහි කරන්න කලින් මේ විහාරයේ පඳුරක් නොබැදපු අම්මා කෙනෙක් නැහැ. භෞතික වශයෙන් යාන වාහනයක් ගත්තොත් ඒ පඳුරක් නොබැදපු මේ වන්නිදෙමළ හත්පත්තුවේ වාහනයක් නැහැ. යැපුම් කුෂ්කර්මාන්තය ගොවිතැන මත මුළු ජීවිතේම මත පවතින මිනිසුන් කවදාවත් පඳුරක් බඳින්නේ නැතුව තමන්ගේ ගොවිබිමට බැස්සේ නැහැ. ගෙයක් දොරක් බාරහාර නොවික්කලේ නැහැ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේක ප්‍රෞඪ උරුමයක්. ඒ ප්‍රෞඪ උරුමයට නැවත පනපවන්න නැවත ජීවනාලිය දෙන්න තමයි ඇතර මම අර ප්‍රධාන අපේ අදාළ ඇතර දැන් මෙහෙමත් හිතන්නකෝ. ඇතරම දඹරන් නොවුනනම් අද කවුරුත් මෙතන ප්‍රශ්න කරන්නේ නැහැ. මේ ප්‍රතිමාව මූල්‍යමය වටිනාකමක් තක්සේරු කරනවා කෝටි 5ක් කෝටි 7ක් වෙනවයි කියලා. දැන් මේ මූල්‍යමය වටිනාකම ධනුෂ්ක මහත්තයා නෝනවා නම් අද මේ ආමුද්‍රුව මේක ඉල්ලන්නේ නැහැ. මේ ලෝහමය වටිනාකම නිසා තමයි අද මේකට ඔක්කොම යුද්ධ කරන්නේ මහා සංග්‍රාම කරන්නේ. නමුත් අපි බලමු මේ සුවහසක් ජනතාවට මේක විවෘත වෙලා තියෙනවා. ඉතින් ඉවරින් අපි හඳුන මට තව චූටි දෙයක් අපි පොඩ්ඩක් දැනුවත් කරමු. අර මේ පඳුරු ගැන අපි කිව්වා ඕනිම කෙනෙක්ගේ ප්‍රාර්ථනාවක් ඇවිල්ලා කිව්වා මිස්ටර් වෙනවා කිව්වා. ඇත්තම කතාව මොකද්ද අපි හඳුනේ? ඒ කියන්නේ මේ ස්ථානේ මොකක් හරි গুপ্ত බලවේගයක් තියෙනවද? මේක දෙවියෝ හරි සම්බන්ධයක්ද නැත්නම් මේ මෙතන අපි දැක්කම උනත් වන්දනාමාන කරන තැන බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා. එතුණින් එතන ඇතුළේ උමන් කටද්ද තියෙන්නේ මේ මොකක් හරි ඓතිහාසික වටිනාකමක් තියෙනවද? ඇත්තම මේ දැන් අර කට්ටිය ඔය මිනිස්සු ඇවිල්ලා හොයා ගන්න වෙලාවේ හම්බෙච්චි ගල් විහාරය. ඒ යුගයේ හිටපු අය මෙතනින් මේ ප්‍රතිමා දැන් අපේ ගල්ගේ ඇතුලේ වන්දනමාන කරන ඕන කෙනෙකුට පේන ප්‍රධාන හිඳි පිළිම වහන්සේ නමක් වෙද මහත්තයා වැඩ ඉන්නේ. සමාධි සුවයෙන් ඉන්න. දැන් මේ මෙතන තියෙන්නේ මේ ඒ ප්‍රතිමා වහන්සේ හදලා නිර්මාණකරුවා එළියට ගියා කියලා කියන්නේ හේතුව මේ දොර වහලා. කියන්නේ ගල්ගේ ඇතුළට යන්න තියෙන මාර්ගය වහලා ප්‍රතිමාව හදලා ඉවත් වුණා කියලා කියන්නේ. ඉතින් වජ්‍රාසනයේ යම් යතුරකින් මේක අරින්න පුළුවන්. හැබැයි මේකට අපි උත්සාහ කරලා නැහැ. ඉතින් මේ ඉදිරියෙනුත් මේ සෙල්ලිපියකුත් තියෙනවා. ඉතින් මේ භික්ෂුන් වහන්සේ විහාරස්ත භික්ෂුන් වහන්සේලාට තේවා කටයුතු කරන්න තියෙන ඇතුල් කියන්නේ අර ප්‍රතිමා වහන්සේගෙන් ඇතුළට තියෙන කොටසේ රන් ආභරණ තැන්පත් කරලා තියෙනවා. අර ජනශ්‍රුතිය සහ ජනප්‍රවාදයේ කියනවා ධනුෂ්ක මහත්තයා උස අඩි 6ක් විතර උස කෙනෙක් රත්තරන් චේන් එකක් අපි කිව්වොත් දම්වැල අපි මාලයක් දාගෙන ඒ මාලේ මේ අඩි 3ක් ඉදිරියට පාගගෙන යන්න පුළුවන් තරම් රන් ආභරණ තියෙන්නේ. යම් අර උදාහරණයක් මම අර කලින් වැඩසටහනක් කිව්ව අර ගඩලාදෙනි සෙල්ලිපියේ තියෙනවා ධනුෂ්ක මහත්තයා බෙද මහත්තයෝ මේ ගඩලාදෙනි විහාරයේ කවදා හරි අරාජික වුණාම ගඩලාදෙනියෙන් පහළ වෙන වීරයෙක්ම ඒක නැවත ප්‍රകൃතියට ගේන්න මුල් අවස්ථාවට ගේන්නේ අවශ්‍ය කරන දෙවදණු පවා ගල්ගේ ඇතුළේ තැම්පත් කරලා තියෙනවා බෙහෙත් ඔබ්බෝලා කියලා මූලාශ්‍රවල තියෙනවා. ඇත්තටම එහෙම මෙහෙම වෙන්න පුළුවන් මේ මේකත් ඒ ඊට සාපේක්ෂව වෙන්න පුළුවන්. හේතුව පිටිපස්ස අපේ පන්සලේ පිටුපස පැත්ත බලපුවාම සේනා සංවිධානය කරපු ඇත්තටම විජිතපුර එලාර දුටු ගැමුණු යුද්ධයේට විජිතපුරත් ඒ සංග්‍රාමයේ වෙලාවේ සේනා සංවිධානය කරපු තැනක් වෙන්න පුළුවන්. ඇත්තටම බලකොටුවක් විදිහට තමයි භාවිතා කරලා තියෙන්නේ. සහ බලගම්බා රාජ්‍ය සමය ගැන අපි මූල මහවංශය දීපවංශය චූලවංශය එළුවත්තනගලු වංශය මේ පූජාවලි මේ කෘතින් කියපුවාම අපිට පේන දේ ඇත්තටම ගල් ගෙවල් එක්ක සම්බන්ධයක් තිබුණා. ගල් ගෙවල් වල සැඟවිලා හිටියා. ඉතින් ඒ නිසා ඇත්තටම මහා ප්‍රෞඪ උරුමයක් වචනේ පරිසමම් තර්ථේම ප්‍රෞඪ උරුමයක්. අර කියාගෙන ආව කතාවට මම අවසාන වශයෙන් කියන්නම්. ඇත්තටම ධනුෂ්ක මහත්තයා මේ අදහන්නේ දෙවියෙක්. ඒ බණ්ඩාර මුත්තා කියන සංකල්පයක් තමයි ජන විඥාණයට සම්ප්‍රේෂණය වෙලා තියෙන්නේ.
ඇත්තටම ඒ අය ඒ බණ්ඩාර මුත්තා කියන ඒ දෙවියන්ගේ ඉතිහාස කතාව යට ගියාව අපි වැඩිහිටියන් අහලා බලපුවාම මේ අවට ගොඩක් ගම්මාන තිබිලා නැහැ ජන ශූන්‍යයි ගොඩක් විකාශනය වෙලා තිබිලා නැහැ ගමක් දෙකක් තමයි තිබිලා තියෙන්නේ ඉතින් ඒ කාලේ ඔය දරුවෙකුට වැඩි වියටපත් වුණාම අම්මා කෙනෙක් ප්‍රසූති වේදනාවෙන් කෑ ගහපුවාම මේ බණ්ඩාර ඒකනායක නැත්නම් ඒකනායක බණ්ඩාර කියලා පුද්ගලයෙක් මේ විහාරස්ථානේ හිටියල් එයා මේ වෙද මහත්තයා වගේ සුදු ඇඳගත්ත මීට වඩා උස මහත පුද්ගලයෙක්ලු ඉතින් එයා මේ ගල්ගේත් ඇතුලේ තමයි හිටියේ කියන්නේ ඊට පස්සේ අර මිනිස්සුන්ගේ දුක්කම් කටළු බාධක කියන්නේ අර මොනව හරි වුණාම එයා ළඟට එනවා ඇවිල්ලා එයාට එහෙම කියපුවම එයා තියෙන ධාන්‍ය වර්ගයක් හරි එයා ප්‍රතිචාරයක් විදිහට අර තියෙන පිරිත් පැන් හරි මොනව හරි කරපු යම් ආධ්‍යාත්මයක් එයා සතුව තිබිලා තියෙනවා ඉතින් මෙහෙම යනකොට මෙයා මේ මිනිස්සු දුක්ඛම් කටළු කියන්න පණුරු බඳින්න එනකොට මේ පුද්ගලයා නෑ ඉන්න තැනක් නැහැ මැරිලා කියලා එහෙම සුවා ගන්නත් නෑ අන්න එදා ඉඳලා මිනිස්සු එතන තිබ්බ ලීයකට පණුරු බඳලා යන්න හුරු වුණා අදටත් මේ ජනෙලෙත් බඳිනවා ඔය ඇතුළට ගිහිල්ලා බලන්න ඕන තරම් පණුරු බඳලා තියෙනවා අන්න ඒ සංකල්පයත් එක්ක බණ්ඩාර මුත්තා කියන සංකල්පයත් එක්ක මිනිස්සු මේ දෙවියන් විදිහට අදහන්න පටන් ගත්තා හරි අපේ හාමුදුරුවනේ මම දැන් අවසාන ප්‍රශ්නේ අපේ හාමුදුරුවන්ගෙන් අහන මොකද මේ ප්‍රශ්නේ ඇහුවේ නැත්තම් මේ ප්‍රශ්නේ බොහෝ කට්ටිය කමෙන්ට්ස් වල අහනවා හැබැයි මේකට අපේ හාමුදුරුවෝ ප්‍රශ්න ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන් කෙටි උත්තරයක් දෙයි කියලා බලාපොරොත්තු වෙනවා අපේ හාමුදුරුවනේ දැන් අනිවාර්යෙන් ලොකු ප්‍රශ්නයක් එනවා මෙච්චර හොඳ නිවන් මාර්ගයක් තියෙද්දි ඇයි මිනිස්සු පඳුරු ගැට ගහන්නේ ඇයි පන්සලක මේ අහල පහලක පඳුරු ගැට ගහන්නේ කියලා අනිවාර්යෙන් කෙනෙක් අහනවනේ හොඳ ප්‍රශ්නයක් ඇත්තටම සංකීර්ණයි මං වාට මුලින්ම කිව්වා හැබැයි මේකට ටිකක් චූටි වෙලාවක් නම් ගන්න ඕන මේක හොඳ ප්‍රශ්නයක් මං වාට මුලින්ම කිව්වා මේ ආගම විවේචනය කරන්න මිනිස්සු බයයි ධනුෂ්ක මහත්තයා ආගම විවේචනය කළොත් තමයි සත්‍ය එළියට එන්නේ දැන් ඇත්තටම මම ඔයාට ඒත් එක්කම මගේ කතාව කිව්වා මම අවුරුදු 29ක මහාන ජීවිතයේ ඇතුලේ අවුරුදු 25ක් 26ක් තිස්සේ මම මහානකම තේරුම් අරන් හිටියේ නෑ. අර උන්වහන්සේගේ දහම අහලා ඒ දර්ශනය අහලා මමගේ ජීවිතය වෙනස් කරගත්තා. මම තේරුම් ගත්ත දේ කෙනෙක් තමන්ගේ වරදක් කියලා පිළිගන්න තුරු එයාට නිවැරදි කරුවෙක් වෙන්න බෑ. මම මේ කියන්නේ හැබැයි මම බෙද මහත්තයා දෙන ප්‍රතිමාව මිනිස්සුන්ට වන්දනා කරන්න ස්ථානගත කරලා තියෙනවා. අර මිනිස්සුන්ගේ යාතිකාව වෙලා මම බාරහර වෙන එකත් කරනවා. ඔයා මගෙන් අහනවා ලස්සන ප්‍රශ්නයක්. අපේ හාමුදුරනේ නිවන් මාර්ගයේ නිවන කියන්නේ අහඹ ප්‍රත්‍යක්ෂයක්, ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂ නොවන අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයක්. ඔයාගේ ප්‍රකාශ වල ඇතුලේ ඔක්කොම ওই ටික තියෙනවනේ. ඉතින් එවැනි නිවනක්, එවැනි පරම සත්‍යයක් සාක්ෂාත් කරගන්න තියෙන එකේ මේ ලෞකික ලෝකේ මොකද්ද මේ කරන්නේ? ප්‍රශ්නය ධනුෂ්ක මහත්තය සාමාන්‍ය මේ ලෝකේ ඕනෑම ආගමක් හැදෙන්න සංයුති හතරක් ඕන. එකක් ශාන්ති කර්ම ආචාර ධර්ම සාහිත්‍ය හා ධර්මය. එතකොට ශාන්ති කර්ම තියෙන්නේ අය ලෞකික ජීවිතයේ සෙත සාන්තියට. මං ඊට වඩා අර කාරණා කියන්නේ ගොත් වෙලාව යනවා. ඒ නිසා මේ කාරණා විතරක් කියන්න. ඒ නිසා සම්මත ලෝකේ අර සෙත සාන්තිය වෙනුවෙන් මිනිස්සු යමක් කරනවා. අදුෂ්‍යමාන දෙවිවරුන්ගෙන් ඒ සබාධාමෙන් මිනිස්සු රැකවරණයක් අපේක්ෂාවක් ඉල්ලනවා. ඒ නිසා මම හිතන්නේ නිවන් කියන මාර්ගය වෙනයි. මේකේ නිවන් යන්න පුළුවන් ක්‍රමයක් නෙවෙයි. හැබැයි ලෞකික ලෝකේ මිනිස්සු අය ලෞකික ජීවිතයේ සෙත සාන්තිය වෙනුවෙන් කරනවා. ඒක කළ යුතුයි. එහෙමයි අපේ හැමෝම මම හිතන්නේ තේරුම් ගන්න පුළුවන් කෙනාට තේරුම් ගන්න පුළුවන් හරි කෙටි උත්තරයක් ලබා දුන්නා නිවන් මාර්ගය වෙනයි මේක හැබැයි මිනිස්සුන්ගේ ජීවිතවල අද ගිහිල්ලා ඇහුවොත් එම චුට්ටක් පන්සලෙන් එළියට ගිහිල්ලා ඇහුවොත් එම නිවන් යන්න සෝදානන්ද කියලා දාලා ඉන්න බැරි ප්‍රශ්න ගොඩක් ඇති මේ පාරේ යන පුද්ගලෙක්ට උනත් ඒ ප්‍රශ්න ටික විසඳන්න නම් මං හිතන්නේ අර අපේ හැමෝම කිව්වා වගේ ජීවිතය තුළ තියෙන ප්‍රශ්න විසඳන්න මොනාහරි ප්‍රශ්නයක් තියෙන දේවල් විසඳන්න මොනාහරි දෙයක් ඕනි ඉතින් ඒ තියෙන ප්‍රශ්න ටික වෙන්න පුළුවන් ඇවිල්ලා මේ පඳුරක් ගැට ගහලා යන්නේ හිතේ සනසිල්ල මේ ප්‍රශ්න ටික විරුච්ච දවසට ඇවිල්ලා බුදුන් වඳිනවා කියලා හිතාගෙන වෙන්න පුළුවන් පඳුරක් ගැට ගහලා යන්නේ අපේ හාමුදුරනේ අවසාන වශයෙන් රටේ ලෝකේ බොහෝ දෙනෙක් එදා වගේ මදත් වැඩසටහන බලයි අපේ හාමුදුරන්ට රටේ ලෝකෙට මොන වගේ පණිවිඩයක්ද දෙන්න තියෙන විහාරස්ථානේ තව අඩුපාඩු තියෙනවද මේ පිළිමදව තව දේවල් කියන්න තියෙනවද මොකද අපි දන්නවා අපේ හාමුදුරෝ විඳින දුක අලියෝ වට කරගෙන මේ ඉන්න ගම්මානේ රැයට හදිස්සියක් වුණොත් එීම මන් දන්නවා මේ පාරවල් වල යන්න බෑ අපි එද්දි දැක්ක තනිකර අලි වැටවල් තියෙන්නේ එහෙම දුෂ්කරතාවයක් මැද්දේ අපේ හාමුදුරෝ වැඩ සිටින්නේ පොඩි හාමුදුරවරු වැඩ සිටිනවා මේ සියලු දෙනාටම තව මොනාහරි ගැටලු තිබෙනවද අපේ හාමුදුරනේ දෙස් විදෙස් බොහෝ දෙනෙක් වැඩසටහන බලයි අපි දැනුවත් කරමු අපේ ධනුෂ්ක මහත්තයටත් ගොඩක් පිං අහඹු විදියට අපි මුණ ගැහිලා බෙද මහත්තයා සේම ඒ කරපු ප්‍රෝග්‍රෑම් එක හරහා අද අපි මේ ඉන්න වහල හැදුනේ විදේශගත අය ගම්පහ අම්මා කෙනෙක් තමයි මුලින්ම මේ මෙතන ඉස්සලා මුල් ගල තිබ්බේ කොමලුවේ තව වැඩ කටයුතු ටිකක් තියෙනවා මේක පිළිසකර කරගන්න ඊළඟට අපි මේ කතා කරන මළුවේ සුවහසක් මිනිස්සුන්ට මම කැමති මේ මීට වඩා පිරිසුදු විදියට
अभी मेतन वंदन मान करना मे मलु हदागण इट वड़ा तब अवस्था तिबुना मठ भो मलु सह मे विहार मलुवे कटियुत करगण तम अवश्य निशा पिंग एति वेदमहत्या वेणी पिंक हेमती आयट ओणम ඒ වල්ලලින් මේ පූජා භූමියේ හාස්කම තියෙනවා කියලා මොකද කෙහෙල් පොල් තිබ්බහම අලියාගේ ෘජිකත්වයේ ඉතින් වල්ලලියෙකුගේ ප්‍රධාන ආහාරය ඒ නිසා පූජා භූමියේ හාස්කම පැත්තක නිවන තව එකක් මහානකම තව එකක් පැල රැකීමත් අවස්ථාවට සාපේක්ෂයි ඒ දෙත් අවශ්‍ය වෙලා තියෙනවා අපේ හාමුදුරනේ මේ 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 සියලු දේවල් කරන්න පොඩි හාමුදුරෝ රැක ගන්න ද එහෙම නැත්නම් අපේ හාමුදුරනේ මෙතන මං කියවනේ 1000ක් ප්‍රශ්න තියාගෙන මේ දේවල් කරන්නේ අපේ හාමුදුරෝ අපි හිතමුක ඔක්කොම අමතක කරලා මේ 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 වලි එන වල් අලි එන තැන ගිහිල්ලා නිවන් යන්න ඕනි කියලා භාවනා කරන්න හිත හදාගන්න බැරිද අපේ හාමුදුරන්ට ඔව් ඇත්තටම පුළුවන් දැන් මට දනස්ක මහත්තයා තියෙන ප්‍රශ්නය පුංචි හාමුදුරනම කදන්න ඕනේ ඇත්තටම එයාට සම්මත ලෝකේ න්‍යායාත්මක දැනුම දෙන්න ඕන එයාත් මම වගේ විශ්වවිද්‍යාලේ උපාධිය දක්වා හදාරන්න ඕන හැබැයි ඊට පස්සේ යාගේ අධ්‍යාපනයේ මට වැදගත් වෙන්නේ මට මිනිස්සුත් එක්ක අන්තරපුද්ගල සම්බන්ධතාවය පවත්ව ගන්න පුළුවන් හොඳ ආකල්ප සංකල්ප තියෙන මේ දර්ශනයේ තේරුම් ගත්ත පොඩි හාඳුරු නමක් හදන්න ඕන. ඉතින් ඒ නිසා ඇත්තටම මම මේ වෙහෙසෙන්නේ හැමදාම වෙහෙසෙන්න බැරි වෙයි. ඉතින් මේ පුලුවන් කාලේ අර උට්ටාන විරියාදි ගතේ බාහ බල පරිචිතේ සේදාවක් කිත්තේ ධම්මිකේ ධම්මලද්දී උට්ටාන වීරියෙන් වැඩ කරන්න ඕන. ඒ නිසා මේ සියල්ලම ඕනම වෙලාවක මට අතහරින්න පුළුවන්. අර ඇස්සේර හාමුදුරුව මේක විහාරාධිපතිකම ගන්නකොට ඇතර මං උපේක්ෂාවෙන් බලනවා මට යන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා මා ගැන විශ්වාසයෙන් තවම මහානකම ගැන අත්පොත් තිබෙන පුංචි හාමුදුරුවරු එයාලට බීතියක් ඇති වෙනවා අපේ හාමුදුරුවන්ට ඉන්න තැනක් නැති වුණොත් අපි කොහෙද ඉන්නේ කියලා ඒ නිසා හැර ඇතර මේ තියෙන තැන්වල මේ භෞතික සම්පත් තිබුණාවේ හෙට උදේ යා හාමුදුරුවෝ වැඩියත් අද වැස්ස නැතරම් ගහකොළවලට මම වතුර දානවා ඉතින් තියෙන තැන්වල භෞතික සම්පත් තිබුණාවේ හැබැයි අපි හිතින් අතහරින්න පුළුවන් වෙනවනේ හිතින් අතහරලා ඉවරයි